තරහ නොගෙන ඉන්න තියෙන හොඳම ක්‍රමය මොකක්ද දන්නවද? මිනිස්සු දිහා දකිනකොට හිතන්නකො මිනිස්සු අපේ වෙලාව තරහ ගස්සන මොන හරි දේවල් කරනවා කියලා, අපේ අවශ්‍යම දේවල් කරනවා කියලා. ඒ මනුස්සයා දිහා දකින්න එපා. ඒ මනුස්සයා දිහා බලන්න එපා. බලන්න ඒ මනුස්සයාගේ තියෙන නොදැනුවත්කම දිහා. ඒ මනුස්සයාගේ තියෙන දුර්වලතාවය දිහා බලන්න. යම් කිසි දුර්වලතාවයක් තියෙන නිසා තමයි ඒ මනුස්සයා එහෙම වෙලා තියෙන්නේ. තේරුණාද? අපිට පුළුවන් නම් මිනිස්සුන්ගේ අවිද්‍යාව දිහා බලන්න. ඒ අවිද්‍යාව නිසානේ නේ දුර්වලතාවය, අකුසල් නිසානේ ඔක වෙන්නේ. ඒ අකුසලේ දිහා බලන්න. තේරුණාද? එතකොට මනුස්සයත් එක්ක අපිට තරහ ගන්න ඕනේ නෑ. ප්‍රශ්නේ තියෙන්නේ කොහෙද? අකුසල් ගොඩක..